චැට් එකේ කමෙන්ට් එකක් යනවා කසාදයක් බඳින්න තියෙන්න ඕන අත්‍යවශ්‍යම දේවල් මොනවාද කියලා. උඹලා කසාදයක් බඳින්න උඹලට අත්‍යවශ්‍ය මොනවාද කියලා හිතනවා. නිකමට හරි උඹලව මේ ලෝකෙට බිහි කරපු අම්මට තාත්තට මේ වෙද්දි තියෙන අඩුපාඩු මොනවාද කියලා උඹලා හිතලා බලලා තියෙනවද කවදා හරි? ආ උඹේ අම්මා තාත්තා දාන්නේ හං ගැහිච්ච සෙරෙප්පු දෙකක් වෙන්න පුළුවන්. උඹේ අම්මා තාත්තා දාන්නේ හං ගැහිච්ච කැප් එකක්. ආ උඹේ අම්මා තාත්තා දාන්නේ නූල් ඇදිච්ච ටී-ෂර්ට් එකක් ඇඳුමක් වෙන්න පුළුවන්. ආ උඹේ අම්මා තාත්තා තේ එක බොන්නේ වතුර එකක් බොන්නේ බිදිච්ච කෝප්පෙකින් වෙන්න පුළුවන්. ඉරිතැරිච්ච පිගානකින් කන්නේ වෙන්න පුළුවන්. උඹලට ඒව හොයන්න ගැන කිසිම උවමනාවක් නෑ. කසාදයක් බඳින්න තියෙන අඩුපාඩු තමයි දැනගන්න ඕනේ. කසාද බඳිලා කසාද ගෑනට සලකන්න කලින් තමන්ව මේ ලෝකෙට බිහි කරපු අම්මව බලපන්. තමන්ට කන්න බොන්න දීපු නිදි මරාගෙන වැඩ කරපු තාත්තට සලකපන්. බූරුවෙක්.